හෙලෝ ඉතින් කොහොමද ඔන්න කාලෙකට පස්සේ ආයෙත් බ්ලොග් එකක් දානවා මේ කොරෝනා නිසා තමයි යන්න බැරි වුණේ ඉතින් අද ඇවිල්ලා ඉන්නවා අනාන තැනකට ඉතින් තැන නම් අහන්න එපා මේක ප්‍රසිද්ධ නැති තැනක් ඒක නිසා තැන කොහෙද කියලා කියන්නේ නැහැ දන්නා ඉන්න ඉතින් තැන නම් අහන්න එපා අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා ඔන්නාවා ප්ලේස් එකට ඔන්නාවා ප්ලේස් එකට මේන් තියෙනවා නැචරල් පූල් එකක් I think සුපිරි වතුර එහෙම මේ මාරම් පැහැදිලි වතුර දෙන ලස්සනට වියල්ලක් එනවා නියම් ප්ලේස් එක ගාන ආන්නවා ඉතින් තැන කොහෙද කියලා අහන්න එපා කොහෙද කියලා කියන්න බෑ ඔන්න පනින්න යන්නේ අය හා දෙක තුනයි Hai. Hai. Itulah yang. Sore. Enna priye. Oh, ayah. Oh, ini lebih banyak. Oh. Hari. Naik apa? Naik apa? Udah naik kalau hari itu. Udah berapa? Ini apa yang ini bu? Ini apa? Umbar mereka di apa hari? Mana mereka mereka? Mana mereka mau undang apa? මොනවද ලගි? නැගපන් මම සප්පෝට් එකේ වන්ද ඇදුරොත් ඒක බල්ල වයින් කකුල ආවා. කරවල වලට තියම කකුල. කරවල වලට කකුල තියම. දෙන්න බැලන්ස් කරන්න නැගිටපන්. දෙන්න රොටි එකනේ බෝල් කනවා. දෙන්න අල්ලන්න නැගිටපන්. මාත් නැගින්නද? මාත් don't know තමයි තියෙන්නේ.
ඔන්න අපි නාලේ ඉවරයි. දැන් අපි යනවා. ඉතින් අපි මුකුත් ගෙනාවෙත් නැහැ, මුකුත් දාලා එන්නෙත් නැහැ. ඔන්න පිරිසිදුවම තියෙනවා. ඉතින් තැන නම් අහන්න එපා. ආයෙත් කියන්නේ තැන කියන්න බෑ. මේක හැංගිලා තියෙනකන් හොඳයි. අපි දැන් යන් රොටි කඩේ තියෙනවා මග. ඒකෙමුත් රොටි කාලා පොළොසුයි රොටි. ඒක ඇරලා තිබුත් හොඳයි. නැත්තම් ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න අපි ආවා කඩේකට රොටි නැල්ලු කන්න රයිස් කන්න. කට්ටිය මිනව මෙන්න මේ පැත්තෙන් මාරම ලස්සනට ඉතින් ලොකේෂන් එක තියෙනවා. ඔන්න කොල්ලෝ ටික කනවා. දැන් මාත් කන්න යන්නේ. ඊට වාට මොකද හිතින්නේ මේ කැම වේල ගැන? ප්‍රණීත කැම වේල. ප්‍රණීත කැම සුපිරි. ප්‍රණීත වාට මොකද හිතින්නේ මේ කැම වේල ගැන? සුපිරි මේ view එකත් එක්ක මේ රයිස් හැපෙනවා ගස් වගේ හැපෙනවා. ලීස් ගස් පිටි. Aku minta namanya. Kita dia nak sebab sekali. Oh white pandua. Dulu lah pandu lagi mada kan lucu lah itu. Jangan kalau kita pasuk. Subur dak tak ada. Subur dak sudah naya aku deh. Arwal pandu white deh kan. Lucu lah mana? Tahun ni kan dah apa? රුචිර මේ පැත්තනේ අනිත් පැත්තේ දාපන්. කිව්වා විතරයි. දක්ෂ බන්දු පාරක් කෙල කරනවා. දක්ෂ බන්දු රැකී මම මෙලොව කලාවේ කීට ගියා ලක්කුණු එකක් ලබා ගන්න අවස්ථාවක් කිසිම අවස්ථාවක් නැහැ නේ අවස්ථාවේ. ටික මං ගන්න. ඕ අපේ ඉන්දුනිල් මල් තරන්න වැස්සත් සමග තරගයට බාධා පැමිණීමක් සමග අදට vlog එක ඉවරයි. එහෙනම් වීඩියෝ එන්ජොයි කරා නම් subscribe කරන්න channel එක. එහෙනම් අලුත් වීඩියෝ හැම වෙලේම ජය වේවා. ට්‍රිප් එකක් යනවා වගේ නෙමෙයි ප්ලෑන් කරගන්න ගියාම නේද? දැන් එහෙම බෝරින් විදියට ට්‍රිප් එක ප්ලෑන් කරන්න ඕනේ නෑ. ට්‍රිප් එකට ඕන හැමදේම ඔයාලට කැමති විදියට නොමිලේම ප්ලෑන් කරගන්න. සෙට් වෙන්න. tripads.lk ට්‍රිප් එකක් යන ස්මාර්ට්ම විදිහ.